අපි මහ පුදුම විදිහට ප්‍රතිරූප ගොඩනගනවනේ. මතක තියාගන්න. ජීවිතේ කිසිම දෙයක් ගැන පුතේ ප්‍රතිරූප නම් ගොඩනගන්න එපා. මට කියන්න බලන්න මොකක්ද වෙනස් වෙන්නේ නැත්තේ? අපි නඩත්තු කරන අපේ ආසන්නම දේ මොකක්? අපේ ශරීරයනේ. අපි හරි ඕනකමින් බලන අපේ කෙස් ටික අපිට නැති වෙන්නේ නැද්ද? අපේ හම, අපේ ඇඟ, අපේ අම්මා තාත්තා. මට කියන්න මේ ලෝකේ මොකක්ද වෙනස් වෙන්නේ නැත්තේ? නිත්‍යයි කියලා හිතන් ඉන්න හැමදේම බුදුහාමුදුරුවෝ උගන්වනවා මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා.